Audio Jungle. Audio Jungle. Audio Jungle. Audio Jungle. සුබ දවසක් ඔයාලා හැමෝටම මිස්ටි ඉලෙක්ට්‍රීසියන් YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් කාලයකට පස්සේ ඔයාලට අලුතින් වීඩියෝ එකක් ගෙනාවා. ඒ තමයි මහන මැෂිමේ මෝටරෙන් දුමක් හරි කරගඳක් හරි ආවොත් එහෙම මැකැනික් කෙනෙක් නැතුව ගෙදරදීම අපිම හදාගන්නේ කොහොමද කියලා. වැඩි වෙලා ගන්නේ නැතුව අපි යම් වීඩියෝ එකට. මේක තමයි මෝටරේ. මේක සිංගල් නීඩල් මැෂින් එකක්. අනිවාර්යෙන් මෝටරේ ගලවන්න කලින් මතක තියාගන්න මේකේ මෝටරේට සප්ලයි එකක් දීලා තියෙනවා නම් විදුලිය සම්බන්ධ කරලා තියෙනවා නම් ඒක අනිවාර්යෙන් විසන්ධි කරගන්න. නැත්නම් ඔය කට්ටියන්ට කරන්ට් එක වදින්න පුළුවන්. මේ මෝටරේ පිටිපස්සේ කප් එකක් තියෙනවා කට්ටියන්ට පේනවා ඇති. මේ මෙතන දෙපැත්තෙම මේ ඉස්සරහා පැත්තේ මේ පිටිපස්සේ දෙපැත්තෙම නට් දෙකක් තියෙනවා. ඒ දෙක ගලවගෙන මේ කප් එක හිමීට මෙහෙම පැත්තට හරව ගන්න. එතකොට මෙතන තියෙන බැටරි කෑල්ල වගේ එකක්. ඔකට පේනවා ඇති. මේ තියෙන්නේ මේකට තමයි කැපැසිටි එක කියන්නේ. මෙතන තියෙන්නේ රිවර්ස් ෆෝවර්ඩ් ස්විච් එක. මේ කැපැසිටි එක බැටරි කෑල්ල වගේ එක නැත්නම් කැපැසිටි එක පිච්චුනහම තමයි කරගඳක් හරි දුමක් හරි මෝටරේ පිටිපස්සෙන් එන්නේ. ඒකට කරන් තියෙන පොඩි දෙයයි මහ ලොකු දෙයක් කරන්න නැහැ මෙතන. මේ මෙතන තියෙන සෙලෝ ටේප් දෙක ගලවලා මම ගලවලා පෙන්නනම් කට්ටියන්ට. මේ මැෂින් එක නම් හොඳ කැපැසිටි එකක්. මේක වැඩ කරන එකක්. මම කට්ටියන්ට පෙන්නන්න ඕන හින්දා තමයි මේක ගලවලා මතක තියාගන්න තව දෙයක් තමයි මේ කැපැසිටි එකේ මේ මෙතන වයර් දෙක ගලවනකොට ඒ වයර් දෙක අතේ ගා ගන්න එපා. මේ කැපැසිටි එකේ කරන්ට් එක ගබඩා වෙලා තියෙනවා. ඒක ඔය කට්ටියන් අතේ එහෙම ගෑවුනොත් එහෙම කරන්ට් එක වදිනවා. ඒකින්ද හිමීට මේකේ නම් දැන් කරන්ට් එක නැහැ. හිමීට පරිස්සමට ගලවලා සෙලෝ ටේප් දෙක වයර් දෙක අරගෙන මේ විදිහට කම්බි දෙක ගාවන්න. එතකොට ස්පාර්ක් වෙනවා මෙතන. ඊට පස්සේ කන්ඩෙන්සරේ තියෙන කරන්ට් එක බහිනවා. එතකොට බය වෙන්න දෙයක් නැහැ. අල්ලන්න පුළුවන් මේක. මේක කට්ටෙන්ට කඩෙන් ගන්න පුළුවන් ඉලෙක්ට්‍රිකල් තියෙන බඩු කඩවල වලින්. මේක ගන්නේ මේක ගලවලා ගෙනියලා එහෙමම කඩේකට පෙන්නලා ගන්න පුළුවන්. නැත්නම් මේ මෙතන ඔය කට්ටෙන්ට පේනවා ඇති. UF 10යි කියලා ගහලා තියෙනවා. ඒක ලියාගෙන ගියත් ගන්න පුළුවන්. කඩෙන් ගෙනල්ලා ඔය කට්ටිය ගේන කැපැසිටි එක මේ විදිහට මෙතන වයර් දෙක තියෙනවා. වයර් දෙක අරගෙන මෙහෙම අමුණ ගන්නවා. මේකේ පාටක් නැහැ. එහෙම බය වෙන්න එපා. ඕන වයර් එකක් ඕන එකකට සම්බන්ධ කරන්න පුළුවන්. මේ වයර් දෙක පැටලුණා කියලා එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නියුට්‍රල් පේස් මෙතන අදාළ වෙන්නේ නැහැ. ඒක මේකට වයර් දෙක අඹරලා අපි පොඩ්ඩක් සෙලෝ ටේප් කරගන්න මතක ඇතුව. shopping කැලි නම් ගැට ගහන්න එපා. මේකේ ඉන්සුලේෂන් ටේප් එකක් අරගෙන හොඳට මේක උතා ගන්න. නැත්නම් මෝටරේ බොඩි එකේ ගෑවුනොත් එහෙම ඔය කට්ටියන්ට කරන්ට් එක වදින්න පුළුවන්. හරි. ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. මහ ලොකු දෙයක් නෙවෙයි. ඔය කට්ටියන්ට ගෙදරදීම හදා ගන්න පුළුවන්. පොඩි දෙයක් මේකේ තියෙන්නේ.
මේ විදිහට කැපැසිටි එක ඇතුළට දැම්මා. කප් එක මේ ඇන තව්වට පේන්න දැම්මා. පොඩි මල් නට් එකක් තියෙනවා, ඇණයක් තියෙනවා. ඒක දාලා දාලා තද කරගෙන හරි. දැන් මූත්‍රේ හරි, ප්‍රශ්නයක් නැහැ. කරන්ට් එකට ගහලා ඔකට එන බලන්න පුළුවන්. මම මේක ගහන්න යන්නේ නැහැ. මොකද මේක හොඳ කැපැසිටර් එකක් මේකේ තිබ්බේ. ඒකින්ද ඔන්න ඔච්චරයි යාළුවනේ හදන්න තියෙන්නේ. මේකේ මෝටරේ කරගඳක් හරි දුමක් හරි આવුත් ඔය කට්ටියන්ට මහ ලොකු දෙයක් නැහැ. අර විදියට ගලවලා කැපැසිටි එක මාරු කරලා අලුතෙන් එකක් දාලා ඒක හදා ගන්න පුළුවන්. ඔච්චරයි කරන්න තියෙන්නේ. ඕකේ මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙනම යන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. සුබ දවසක්.